සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. ගරාජ් ඉදර YouTube channel එකේ 16 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා අද එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්නේ piston rings ගැන. හරි අපි දැන් යමු වීඩියෝ එකට. මුලින්ම අපි දැනගමු piston rings ගැන වගේම piston rings වලට අයත් කාර්යයන් මොනවද කියලා. motor bike වලට එන ඕනෑම piston එක ප්‍රධාන වශයෙන් rings තුනක් භාවිතා වෙනවා. එම rings තුනටම වෙන් වූ විවිධ කාර්යයන් තියෙනවා. අපි දැන් බලමු ප්‍රධාන rings තුන හා එම rings තුනට අයත් කාර්යයන් මොනවද කියලා අපි මුලින්ම දැනගමු. මෙන්න මේ piston එක rings තුනක piston එක. මේ piston එකට භාවිත කරන්නේ මෙන්න මේ විදිහට rings තුනක් විතරයි. මේ තියෙන්නේ අලුත් piston එක. මේ piston එකට rings පහක් තියෙනවා. මේ තියෙන අලුත් ring set එක. මෙන්න මේ ring set එකේ rings පහක් තියෙනවා. මම අද ඔයාලට කියලා දෙනවා rings ගැන. මෙන්න මේ ಜಾති දෙක තමයි බයික් වලට ඉන්නේ rings 3 සහ rings 5. පළමු rings එක තමයි මෙන්න මේ compressor ring එක. top ring එක කියලාත් කියනවා මේ rings එකට. සිංහලෙන් අපි කියනවා සම්පීඩන වලල්ල කියලා. මේ rings එක අඳුර ගන්න ක්‍රම දෙකක් තියෙනවා. ring set එකේ අපි මේ rings ටික ගත්තොත් පළවෙනි rings එක එහෙම නැත්නම් top compressor ring එක මෙන්න මේ වගේ වෙනමම පාටකින් තමයි එවලා තියෙන්නේ. මේ second compression ring එක කළු පාටයි. top compression ring එක දුඹුරු පාටකින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. වෙනම පාටක් එවලා නැත්නම් මෙන්න මෙතන ගහලා එවනවා T1 කියලා. second compression ring එකේ නම් මෙතන ගහලා එවනවා T2 කියලා. අපිට මේක දැක ගන්න පුළුවන් මේ වෙනම පාටකින් තමයි එවලා තින්නේ. මෙන්න මේක තමයි compression ring එක. මෙම compression ring එකේ ප්‍රධාන වශයෙන් කාර්යයන් එකක් හා අමතර කාර්යයන් දෙකක් සිද්ධ වෙයි. අපි බලමු ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන කාර්ය මොකද්ද? අමතර සිද්ධ වෙන කාර්ය මොකද්ද කියලා. ප්‍රධාන වශයෙන් මේ top rings එකෙන් කරන්නේ දහන කුටීරිය හොඳින් මුද්‍රා කර ගැනීමයි. සරලව කියනවා නම් කාබේටරය හරහා ලැබෙන පෙට්‍රල් මිශ්‍ර වාතය ක්‍රෑන්ක් කේස් එකට ලීක් කරන එක 80කින් නවත්තන්නේ මෙන්න මේ rings එකෙන්. මේ rings එක හොඳ තත්ත්වයේ තියෙනවා නම් තමයි කික් කරනකොට අපිට කම්ප්‍රෙසර් දැනෙන්නේ. මෙම rings එක පළුදු වෙලා හෝ කැඩීමකට හා ගෙවීමකට ලක් වෙලා තියෙනවා නම් අනිවාර්යෙන් කම්ප්‍රෙසර් අඩු වෙනවා. මෙන්න මේ rings එක තමයි piston එකේ උඩම තියෙන rings එක. එකෙන් කරන ප්‍රධාන කාර්යය තමයි දහන කුටීරිය හොඳින් මුද්‍රා කර ගැනීම. අපි බලමු මේ rings එකේ අමතර කාර්යයන් දෙක මොකක්ද කියලා. දහන ක්‍රියාවලියෙන් පසු දහනය වූ වාතය එක්සෝස් වෑල්ව් එක විවෘත වී සයිලන්සරය හරහා පිට කිරීමත්. නැවත පිස්ටනයේ පසුපසට පැමිණීමේදී ඉන්ටේක් වෑල්වේ විවෘත වී පෙට්‍රල් මිශ්‍ර වාතය සිලින්ඩරය තුලට පුරවා ගැනීමත් යන ක්‍රියාවන් දෙකම සිද්ධ වෙන්නේ මෙන්න මේ rings එකේ. ඒ කියන්නේ මේ පිස්ටන් එකට සම්බන්ධ වුණාට පස්සේ පිස්ටන් එක ඉහළට යද්දී දහනය වූ වාතය එක්සෝස් වෑල්ව් එක හරහා පිට කරනවා. ඒ වගේම පෙට්‍රල් මිශ්‍ර වාතය ඇතුළට සක් කරගන්නේ මෙන්න මේ rings එක හොඳට සීල් වෙලා තියෙනවා නම් තමයි. අපි දැන් බලමු දෙවෙනි rings එකේ කාර්යයන් මොනවද කියලා. දෙවෙනි rings එක තමයි ඔයාලට මේ බලා ගන්න හම්බෙන්නේ. මෙන්න මෙතන මේ 75 කියලා ගහලා තියෙන්නේ piston එකේ size එක. වෙන ring set එක නම් මෙතන ගහලා තියෙනවා T2 කියලා. මේක නම් සඳහන් කරලා නැහැ. මේක තමයි second compression rings එක. අපි දැන් බලමු මේ rings එකේ කාර්යයන් මොනවද කියලා. මේ rings එක හඳුන්වනවා නම් දෙකකින්. පවුලව භාවිතා කරන නම තමයි second compression rings කියලා. wiper rings කියන්නේත් මේ rings එකටම තමයි. මෙම second compression rings එකේ ප්‍රධාන කාර්යයන් දෙකක් සිද්ධ වෙනවා. අපි බලමු මොනවද ඒ කාර්යයන් කියලා. පළමු කාර්යය තමයි top rings එක මගින් කාන්දු වන 120ක ප්‍රමාණයේ පෙට්‍රල් මිශ්‍ර වාතය ක්‍රෑන්ක් කේස් එකට ලීක් වීම නැවැත්වීම හා දහන කුටීරිය හොඳින් මුද්‍රා කර ගැනීමට top rings එකට සහයෝගය දීම. ඒ කියන්නේ අපි කලින් කතා කරපු මෙන්න මේ top rings එකේ 180යි මුද්‍රා කරගන්නේ 120ක් ක්‍රෑන්ක් කේස් එක පැත්තට එනවා. ඒ කියන්නේ 120ක් ලීක් කරනවා. අන්නේ ලීක් කරන 120 සීල් කරගන්න තමයි මේ second compression ring එක තියෙන්නේ. එතකොට මේකෙන් 180ක් සීල් කරනවා, මේකෙන් 120ක් සීල් කරනවා. මේ රේන්ජ් දෙක එකතු වුණාම තමයි 100ට 100ක් කම්ප්‍රෙසර් ලීක් නොවෙන්න හොඳට මුද්‍රා කරගන්නේ.
අපි බලමු දෙවන කාර්යය මොකක්ද කියලා. තෙල් පාලක වලල්ල එහෙම නැත්නම් ඔයිල් රින්ස් මගින් පිස දමන තෙල් තවත් හොඳින් පිස දැමීම හා දහන කුටීරයට ඔයිල් ලේම වැළැක්වීම නිසා වයිපර් රින්ස් නමින්ද හඳුන්වන ලබනවා මේ සෙකන්ඩ් කම්ප්‍රෙෂන් රින් එක. සරලව කියනවා නම් මෙම රින් එකෙන් ඉහළ කොටසින් කම්ප්‍රෙෂර් ලීක් වීම නැවැත්වීමත් යට කොටසින් ඔයිල් රින්ස් එකේ පිස දමන තෙල් තවත් හොඳට පිස දමා දහන කුටීරයට ඔයිල් ගලාගෙන ඒම නතර කරන්නේ මේ රින්ස් එකේ. මේ රින්ස් එකේ අකුරු සඳහන් කරලා තියෙන මෙන්න මේ පැත්ත තමයි පිස්ටන් එකේ උඩ පැත්තට මේ විදිහට හිටින්නේ. මෙන්න මේ රින්ස් එකේ උඩ පැත්ත කම්ප්‍රෙෂර් එක ලීක් වීම නවත්තන්න 120ක් ලීක් වීම නවත්තන්න උදව් කරනවා. මේ රින්ස් එකේ මෙන්න මේ යට පැත්ත ඔයිල් රින්ස් එකෙන් පිහදාලා දාන ඔයිල් තවත් හොඳට පිහදාන්න උදව් වෙනවා. මෙන්න මේ රින්ස් එකේ මෙන්න මේ යට පැත්ත ඒ වගේම මෙන්න මේ අකුරු තියෙන පැත්ත මෙන්න මේ පැත්ත උදව් වෙනවා කම්ප්‍රෙෂර් හොඳට සීට් කරගන්න. අන්නේ කාර්යයන් දෙක තමයි මෙන්න මේ සෙකන්ඩ් කම්ප්‍රෙෂර් රින් එකෙන් අමතර කාර්යයන් විදිහට කරන්නේ. අපි ඊළඟට කතා කරමු ඔයිල් රින්ස් එක කියන්නේ මොකක්ද කියලා. තුන්වන රින්ස් එක තමයි ඔයිල් රින්ස් එක. සිංහලෙන් කියනවා අපි තෙල් පාලක වලල්ල කියලා. මෙම රින්ස් එකෙන් කරන ප්‍රධාන කාර්යය තමයි සිලින්ඩරේ ලුබ්රිකේට් කරන එන්ජින් ඔයිල් අතිරික්තය පිස දාලා දාන එක. ඒ කියන්නේ 160ක් වගේ පිහ දාලා දානවා මේ රින් එකෙන්. සෙකන්ඩ් කම්ප්‍රෙෂර් රින් එකේ යට කොටසෙන් තමයි ඊටු 140 බෝරකින් පිහ දාලා දාන්නේ. ඉතින් මේ රින්ස් තුනක් තියෙන පිස්ටන් එකක තියෙන ඔයිල් රින්ස් එකක් තමයි ඔයාලට මේ පේන්නේ. මේ තියෙන්නේ රින්ස් පහක් තියෙන පිස්ටන් එකේ තියෙන ඔයිල් රින්ස් එක. මේ රින්ස් තුනම එකක්. එකක් කියන්නේ මේ රින්ස් එක මුලින් වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ රින්ස් එක වැටෙනවා. ඊට පස්සේ ඊළඟට මෙන්න මේ රින්ස් එක වැටෙනවා. මේ සෙට් එකේ එක ඔයිල් රින්ස් එකක්. රින්ස් පහ එන පිස්ටන් එකේ මෙන්න මේ විදිහට තමයි ඔයිල් රින්ස් එක වැටෙන්නේ. කොටස් තුනකට. රින්ස් තුනක් එන පිස්ටන් එකේ මෙන්න මේ විදිහට තමයි ඔයිල් රින්ස් එක වැටෙන්නේ. මෙම රින්ස් ගෙවීම අඩු කිරීමටත් තාපය හොඳින් අවශෝෂණය කිරීමටත් මෙම පිස්ටන් රින්ස් වලට ක්‍රොමියම් ආලේපනය කරලා තමයි මේ පිස්ටන් රින්ස් නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පිස්ටන් රින්ස් ගෙවන එක අඩු කරගන්නත් මේ රත් වීම හොඳට අවශෝෂණය කරලා බෝර් එකට විහිදුවා හැරීමටත් මේක ක්‍රොමියම් කියන ආලේපනය ආලේප කරලා තමයි නිෂ්පාදනය කරන්නේ. පිස්ටන් රින්ස් ගැන මම ඔයාලට අද වීඩියෝ එකකින් හොඳටම කියලා දුන්නා. ලබන සතියේ වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙනවා මේ පිස්ටන් රින්ස් කොහොමද පිස්ටන් එකට නිවැරදිව දාන්නේ කියලා. වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. හැමෝටම තෙරුවන් සරණයි.